පුතා, ජීවිතේ දිනපු හැම මනුස්සයම දිනලා තියෙන්නේ ඒගොල්ලන්ට තිබ්බ හැකියාවන් තුනක් හින්දා. පළවෙනි හැකියාව තමයි ability to start. හෙට කරනවා, අනිද්දා කරනවා, ඉන් අනිද්දා කරනවා කියලා හිත හිත ඉන්නේ නැතුව ඔයාට පටන් ගන්න තියෙන වැඩේ අද පටන් ගන්න. මේක තමයි හොඳම මොහොත පටන් ගන්න. ඒක හින්දා ඔයාට ability to start තියෙනවා නම් ඔයාගේ සාර්ථකත්වයේ පළවෙනි ස්ටෙප් එක හරියනවා. දෙවෙනි ස්ටෙප් එක මීට වැඩිය අමාරුයි. ඒ තමයි ability to continue. පටන් ගත්ත වැඩේ කොච්චර බාධක ආවත් කොච්චර ප්‍රශ්න ආවත් එක දිගට කරගෙන යන්න ඔයාට පට්ට හැකියාවක් තියෙන්න ඕන. තුන්වෙනි පියවර තමයි අමාරුම. පුතා, අපි දෙයක් පටන් ගත්තම අපිට ඉක්මනට රිසල්ට්ස් ඕන. හැබැයි ඔයාට පට්ට හැකියාවක් තියෙන්න ඕන රිසල්ට්ස් එනකන් අල්ලගෙන ඉන්න. Ability to wait. අන්න ඒ වගේ රිසල්ට්ස් එනකන් තමන් පටන් ගත්ත දේ කොච්චර කරදර බාධක ආවත් කරගෙන කරගෙන යන මිනිස්සු ජීවිතේ කවදාවත් පරදින්නේ නෑ පුතා. ඔයා ජීවිතේ දිනනවා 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 දිනනවාමයි..